නෙතු එයාලගේ වෙඩින් ෆොටෝ එක ගෙනත් පොත් රාක්කෙ මැඩින් තිබුවා. මෙතන හොඳයි නේද ලසිත්? හා එතන හොඳයි වගේ. මේක දිහා බලන් ඉන්නකොට හරිම ආසයි. එදා ඔයා හරිම ලස්සනයි. මට හිතුණා මම තමයි luckiest man in the world කියලා. ලසිත් නෙතුව තුරුල් කරගත්තා. ඔයත් එදා හරි ලස්සනයි ලසිත්. දන්නවද එදා දෙව්මි කියපු දේ? එයා කිව්වා ඔයා වගේ පුතෙක් අපිට හැදුනොත් එයාට කවදා හරි ඉපදෙන දුව අපේ පුතාට දෙනවා කියලා. අපේ පුතා? ඒ කියන්නේ අද ප්ලෑන් එක අපේ පුතෙක් හදන එකද? මේ දැම්මමද? ලසිත් අහපු විදියට නෙතුට පොඩ්ඩක් ලැජ්ජත් හිතුණා. නෑ අනේ අද අපේ ප්ලෑන් එක මගේ පොත් ටික අන්පැක් කරන එකනේ. නෙතු හිනා වෙවී කිව්වා. හ්ම් හැබැයි අර ප්ලෑන් එක කල් දාන්නේ පොත් ටික අස් කරලා ඉවර වෙනකම් විතරයි. හරිද? ඔහු පොත් කීපයක් අතට ගත්තා. මේ පොත් ගොඩට ඔය රාක්කෙ මදි වෙයි නේද? එහෙම වුණොත් පස්සේ තව රාක්කයක් ගනිමු නේද? වෙඩින් එකට කලින් මම ඉස්සර වෙලාම පැක් කරේ මේ පොත්. අම්මා ඒත් හිනා වුණා. දෑවැද්ද දෙන්නේ පොත් වලින් කියලා නැන්දම්මා හිතාවිනි කියලා. මේ සමහර පොත් මටත් ඉස්සර තිබුණනේ නෙතු. මෙන්න මේ පොත නම් තාත්තා මගේ උපන්දිනයකට අරන් දුන්නා. කතාව තාමත් මතකයි. මම 10 සැරයකටත් වඩා කියවලා ඇති. ඔහු පොත පෙරලනකොට පොත ඇතුලේ තිබුණු ෆොටෝ එකක් පිහාඹලා ගිහින් බිමට වැටුණා. නෙතු ඒ ෆොටෝ එක අහුලගත්තේ හරිම ඉක්මනට. එයා ඒක දිහා බලලා තනියම හිනා වෙලා ඒක පොත ඇතුළට දැම්මා. ටිකකින් ආපහු අතට අරගෙන හිනා වෙවී ටිකක් බලන් ඉඳලා ආයෙ ඇතුළට දැම්මා. ඒ කවුද නෙතු? ඔයා දැනගත්තට වැඩක් නැති කෙනෙක්. ෂුවර් එකටම ඔයාගේ ඉස්සර බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් වෙන්න ඇති. හ්ම් බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් නෙවෙයි අනේ. හිටපු එකම බොයිෆ්‍රෙන්ඩ්. මෙයාට මම හරි ආදරෙයි. ඇයට හිනා ආවා. ආදරේ නම් ඔයාලා බ්‍රේක් අප් වුණේ ඇයි නෙතු? බ්‍රේක් අප් වෙන්න නම් යාළු වෙලා ඉන්න ඕනනේ. ඇය කිව්වේ සැහැල්ලුවෙන්. යාළු නැත්නම් බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් වෙන්නේ කොහොමද? ඔහුත් බිමින් වාඩි වුණා. මම ආදරෙන් හිටියා මගේ ඉමැජිනරි ලෝකේ. මොන අපභ්‍රංශ කතාවක්ද? කෙල්ලෙක් කොල්ලෙක්ව හිතේ මවාගෙන ඔච්චර ආදරේ කරන්නේ මොකටද? ඒ මනුස්සයා ශාරුක් ඛාන්ද? ඒ කාලේ නම් හිතුනේ ඊටත් වඩා ලස්සන ඇති කියලා. එහෙනම් නෙතු මට ඒ ෆොටෝ එක බලන්නම ඕන. ඇයි ඒ? කවදා හරි ඔය මනුස්සයා අපිට කොහෙදි හරි හම්බ වුණොත් මටත් ඔය ශාරුක් ඛාන්ව අඳුරගන්න පුළුවන්නේ. එහෙම හම්බ වුණා කියලා ඒ ෆොටෝ එකේ ඉන්න කෙනා ඔයා තියා මමවත් අඳුරන්නේ නෑ ලසිත්. හතර බීරි කතාවක් නේ මේක. ඉතින් ඔයා මොකටද දන්නේ නැති අයගේ ෆොටෝ තියන් ඉන්නේ? ඔහුට ඉබේම නැගිට්ටුණා. ආ ඔන්න බලන්න ඕන්නම්. ඔහු ෆොටෝ එක දිහා හොඳට බැලුවා. අනිත් පැත්ත හරවලත් බැලුවා. ඔයාට කොයින්ද මේක? ඇයි ලසිත් ඔයා තරහිනුත් වගේ. ඔය කවුද කියලා ඔයා දන්නවද? නිතුට පුදුමයි. ඔයාට මේක කවුද දුන්නේ? ඔහු ඇහුවේ ටිකක් සද්දෙන්. කවුරුවත් දුන්නේ නැහැ. මම හොයාගත්තා ලසිත්. හරි. එහෙනම් හොයාගත්ත හැටි කියන්නකෝ දැන්. ඇගේ මතකය ඈතට ගියා. සමනල්ලු වගේ නිදහසේ හිටපු අතීතයටම පියාඹලා ගියා. ඉස්කෝලේ කාලේ කියන්නේ හැමෝගෙම ලස්සනම කාලේ. ඉස්කෝලේ ඇරිලා එදත් දෙව්මි එක්ක නෙතු බස් එකට ඇවිදන් ආවේ වෙනද වගේමයි. මේ බලන්න දෙව්මි. නෙතු පේව්මන්ට් එකේ තිබුණු ෆොටෝ එකක් අහුලගත්තා. අනේ හරිම කියුට්. මේ කවුද? පාරෙන් අහුලගත්තහම කවුද දන්නේ කොහොමද? බලමු විස්තරයක් තියෙනවද කියලා. නමක් නෑනේ. ඔය දිනයක් නේද තියෙන්නේ? ෆොටෝ එක ගනිපු දවස වෙන්න ඇති නේද? ඉන්නකෝ දෙව්මි අපි මේකෙන් මෙයාගේ දැන් වයස ගෙස් කරමු. නෙතු ගාන හැදුවා. ඒ කියන්නේ මේ කොල්ලට අවුරුදු 18ක් විතර දැන්. අම්මෝ දැන් නම් නළුවෙක් වගේ ඇති ෂුවර් එකටම. මට දැනටමත් ක්‍රෂ් එකක් හැදිලයි තියෙන්නේ. මටත් එහෙමයි නෙතු මට මේක ඕන. දෙව්මි ෆොටෝ එක ඩැහැගත්තා. මමයි දැක්කේ මටයි අයිති. පොඩි එවුන් වගේ රණ්ඩු වෙලා අන්තිමේ නෙතුට ඒක ලැබුණා. මාර වැඩේ. කොහොම හරි කොල්ලව හොයාගත්තොත් එයාව බෙදා ගන්න අපි දෙන්නට මරා ගන්නයි වෙන්නේ. යාළුව දෙන්න එක්ක පාරේ ආවේ හිනා වෙවී. නෙතු තමන් දිහා බලාගෙන ඉන්න ලසිත් දිහා බැලුවා. ඔයා දන්නවද ලසිත්, ඊට පස්සේ අපි දකින දකින කොල්ලන්ගේ මූණ බලලා මේ ෆොටෝ එකේ මූණු වලට සමානකම් බලන්න පටන් ගත්තා. ඔයා දන්නේ නෑ අපිට ඒකෙන් තිබුණ ජොලිය. ජොලි? ලසිත් ඇහුවේ සවුත්තුවට වගේ. ඔව්වනේ හරි ජොලි. අපි කොල්ලන්ගේ මූණ දිහා හොඳට බලනකොට ඒ කොල්ලෝ අපේ දිහා බලන්නේ හරි ආඩම්බරෙන්. අන්තිමේ අපි දෙන්න ඇති වෙනකම් හිනා වෙනකොට අර ආඩම්බරේ කැලේ. එයාලගේ මූණු රතු වෙලා. අපි විතරනේ දන්නේ අපි හිනා වුණේ එයාලට නෙවෙයි කියලා. ඔන්න ඕක තමයි ඔය ෆොටෝ එකේ ඉතිහාසය. ඔය තමයි ලසිත් මගේ ක්‍රෂ් එක. ඇය ලස්සනට හිනා වුණා. ක්‍රෂ් එක. <laughs> ඔහුට හයියෙන් හිනා ගියා. මේ මොකද මේ? තරහෙන් වගේ හිටපු ඔයා මොකද දැන් මේ හිනා වෙන්නේ? අපිට ක්‍රෂ් හැදෙන්න බැරිද ලසිත්? ඇයි බැරි? මෙහෙ එන්නකෝ නෙතු. ඔහු ආදරෙන් කිව්වා. මොකද ලසිත් මේ? ඔයාට වෙනදටත් වඩා ආදරේ හිතුණා. ඇයි ඒ? නෙතුගේ මූණේ තිබුණේ ලොකු ප්‍රශ්නාර්ථ ලකුණක්. ඔයා දන්නවද ඔය ෆොටෝ එකේ ඉන්නේ කවුද කියලා? ඒ මම නෙතු. වචන දාස් ගානකින්වත් කියලා ඉවර කරන්න බැරි තරම් දේවල් හිතට ආවත් නෙතු ඒ මොහොතේ ගොනු වුණා. කිසිවක්ම නොකියපු ඇය ෆොටෝ එක ඉල්ලගෙන පපුවට තුරුල් කරගත්තා. හිත ඇතුලේ ආදරෙත් එක්ක කඳුළු පොඩ්ඩකුත් මුසු වුණා. අපේ ගෙදර ගංවතුරට යට වුණාට පස්සේ ඔච්චරයි මට පොඩි කාලේ ෆොටෝ එකකට ඉතුරු වෙලා තිබුණේ. ඒත් ඒක මම ඉස්කෝලේට ගෙනිහිල්ලා මගෙදි පොත ඇතුලෙන් හැලිලා නැති වුණා. මම ඕක හරියට හෙව්වා නෙතු. ඔහු ඇයට අත දීලා නැගිට්ටෙව්වා. මම ඔයාට ඉස්සර ඉඳන්ම ආදරේ කරලා එහෙනම්. හරිම පුදුමයි ලසිත්, අදහන්න බැරි ගානට පුදුමයි. අන්තිමට බැලුවම මගේ පළවෙනි ක්‍රෂ් එකත් ඔයා. සමහර දේවල් වෙන විදිය අපිට හිතා ගන්නවත් බැරි තරම් අමුතුයි නේද නෙතු? ඔහු ඇගේ දිලිසෙන ඇස් දිහා බලන් හිටියේ හරි ආදරෙන්. ඒ හිතා ගන්නත් බැරි දේට මම හරිම ආසයි. හරිම ආදරෙයි. මමත් ඔයාට වෙනදටත් වඩා ආදරෙයි ලසිත්. නෙතු ලසිත්ට තුරුල් වෙලා ඇස් පියාගත්තා. ගොඩාක් කාලයක් තිස්සේ දැනගෙන හිටපු කෙනෙක්ගේ පපුව ගැහෙන සද්දෙ හරිම සතුටෙන් අහගෙන සනීපට ඒ සද්දෙ වින්දා. දැනුයි මතක් වුණේ. කොහොමද දියුමි මේ කතාව දැනගත්තොත්? වැඩක් නෑ, ඔයාලගේ ශාරුක් ඛාන් දැන් මැරිඩ් නේ. කවුද ශාරුක් ඛාන්? ඇයි අර දියුමිගේ දුව දෙන්නා පුටෙක් හදන ශාරුක් ඛාන්? ආ ඒ ශාරුක් ඛාන්ද ලසිත්? ඔව් නිතු, එයා තමයි. දැන් මේ ප්‍රොජෙක්ට් එක පටන් ගන්න අපිට වෙලාව හරි නේද?.